සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද මේ වීඩියෝ එක බජට් කේසින් එකක් ගැන. ඉතින් මේ කේසින් එක අපිට පුළුවන් ලංකාවේ මාකට් එකේදී රුපියල් 2500ක් වගේ මුදලකට මිලදී ගන්න. ඉතින් මේ මිලත් එක්ක මේක ස්පෙસિෆිකේෂන් අපිට පුළුවන් බජට් PC build එකකට මේ කේසින් එක යූස් කරන්න. ඉතින් මේක Subzero brand එකකින් තමයි එන්නේ Subzero Frostwolf. ඉතින් අපි බලමු මේ කේසින් එක කොහොම එකක්ද කියලා. හොඳයි. ඉතින් මේක ATX mid tower casing එකක්. අපිට පුළුවන් ATX motherboard ඒ වගේම micro ATX වගේම ITX motherboards මේ casing එකත් එක්ක use කරන්න. ඒ වගේම අපිට පුළුවන් top mount එකක් විදිහට ATX power supply එකක් මේ casing එකත් එක්ක mount කරගන්න. ඉතින් මේකට අපිට power supply එකක් හම්බෙන්නේ නැහැ. අපිට සිද්ධ වෙනවා separate power supply එකක් මේ casing එකත් එක්ක use කරන්න. ඉතින් මේක අනිත් features ටික ගත්තොත් අපි දන්නවා front panel එකේ USB 3.0 තියෙනවා. ඒ වගේම එක DVD ROM එකක් අපිට මේ casing එකට high කරන්න පුළුවන්. ඉතින් අනිත් දේවල් සාමාන්‍ය casing එකක් බර අඩුයි. ඒ වගේම සාමාන්‍ය normal look and feel එකක් මේ casing එකේ තියෙනවා. ඉතින් අපි දැන් මේක open කරගෙන බලමු මේ casing එක කොහොමද කියලා. හරි. ඉතින් මේක තමයි කේසින් එක. මෙතනදී අපිට පුළුවන් 120mm ෆෑන් එකක් යූස් කරන්න. මේකත් එක්ක ෆ්‍රන්ට් ෆෑන් එකක් අපිට හම්බෙන්නේ නැහැ. ඉතින් මෙතන Subzero logo එක වගේම power switch එක ඒ වගේම මෙතනදී එක DVD ROM එකක්. ඒ කියන්නේ 5.25 inches drive එකක් ඒ වගේම 3.5 inches drive එකක් අපිට මෙතනදී යූස් කරන්න පුළුවන්. ඉතින් card reader එකක් වගේ එහෙම නැත්නම් floppy drive එකක් අපිට පුළුවන් මෙතනදී යූස් කරන්න. ඒ වගේම මෙතන තියෙනවා USB 3.0 port එකක්, USB 2.0 port එකක්, ඒ වගේම audio ports දෙක. ඉතින් ඉස්සරහා look එක වෙන්නේ මේ විදිහ තමයි. ඉතින් මේ පැත්ත ගත්තොත් සාමාන්‍ය casing එකක්. ඉතින් මෙතනදී අපිට පුළුවන් 120mm fans දෙකක් මේ casing එකත් එක්ක යූස් කරන්න. ඉතින් මෙතන තියෙනවා power supply bay එක. මෙතන 80mm fan එකක් include වෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් side cover එක අයින් කරගන්න. මෙතන අපිට මේකේ screw set එක හම්බ වෙනවා motherboard එක fix කරගන්න. ඉතින් මේකත් එක්ක USB 3.0 head එකක්, audio head එක, ඒ වගේම USB 2.0 head එක අපිට හම්බ වෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ටිකක් ක්ලාසික්. ඒ කියන්නේ පරණ කේසින් එකක් වාගේ මෙතනදී අපිට පුළුවන් motherboard එක high කරගන්න. ඒ වගේම graphics card එක මෙහෙම. එතකොට අපිට පුළුවන් hard drives මෙතනදී මේ පැත්තට high කරගන්න අපි ගන්න hard drives එකේ විදිහට. ඉතින් අපිට පුළුවන් 3.5 එහෙම නැත්නම් 2.5 SSD drives මේ කේසින් එකත් එක්ක high කරගන්න. ඉතින් මේ කේසින් එක මම purchase කරේ දෙහිවල nanotech computer solutions. ඉතින් අපිට පුළුවන් රුපියල් 2500කට මේ කේසින් එක මිලදී ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා තියන්න. මේ වගේ videos ඉස්සරහට බලන්න. ඒ වගේම මා social media follow කරන්න Facebook, Twitter, Instagram, Google+. තවත් අලුත් වීඩියෝ එකකින් මන්ටම හම්බෙමු.